ඔයාලත් බ්ලයින්ඩ් බයි කරන්නේ නැතුව ගන්න පර්ෆියුම් එකක් හොයනවද? එහෙනම් මේක ඔයාලටම තමයි. මේ රසසි අවස් 5 2025 දී ක්‍රියේට් කරපු මේ පර්ෆියුම් එක මගෙන් ගොඩක් අය පර්චේස් කරලා තියෙනවා බ්ලයින්ඩ් බයි නොකර. ඒ වගේම තමයි මාත් මේ පර්ෆියුම් එක ගත්තේ බ්ලයින්ඩ් බයි නොකර. හැබැයි පළවෙනි ස්ප්‍රේ එකේදීම මට වාව් කියවෙන සුවඳක් තමයි ආවේ. මේ පර්ෆියුම් එක ගීසා ඉම්පීරියල් වැලි කියන යූරෝ 200ක් විතර පර්ෆියුම් එකකට 90ක් වගේ සේම් ස්මෙල් එකක් තියෙන විදිහට තමයි ඉන්ස්පයර් කරලා හදලා තියෙන්නේ. මේක ෆ්‍රෙෂ්, ක්ලීන්, ස්මූත් වයිබ් එකක් තියෙන වාව් කියවෙන සුවඳක් තියෙන පර්ෆියුම් එකක්. මේකේ නෝට්ස් විදිහට clary sage, marine notes, Egyptian jasmine, amber, mineral notes වගේ ස්වීට් නෝට්ස් බලා ගන්න පුළුවන්. පැය 8කට වඩා හොඳ ලොන්ජිවිටි එකක් තියෙනවා. ඒ වගේම very high projection එකකුත් තියෙනවා. මේක ගත්ත අයගෙන් නම් මාරම කම්ප්ලිමන්ට්ස් හම්බෙනවා මට මේක සුපිරි කියලා. ඉතින් ඔයාලා ටෙස්ට් නොකර පර්ෆියුම් එකක් ගන්න හිතන් ඉන්නවා නම් මම රෙකමන්ඩ් කරනවා බය නැතුව මේ පර්ෆියුම් එක ගන්න. ඒ වගේමයි හවස් 5 එක යූස් කරන අය ඉන්නවා නම් මේකට හොඳ නරක කමෙන්ට් කරන් යන්න.